දවසක් කියලා ඔයාලට සාදරයෙන් පිළිගන්නවා මගේ ස්වීට් හෝම් අපේ YouTube channel එකට. ඔන්න ඉතින් මම අද ඔයාලට ගෙනාවා රසම රස වම්බුඩු බෙහි එකක් කොහොමද ලේසින්ම හදාගන්නේ කියලා. ඉතින් මේක එකපාරක් හරි කාපු කෙනෙක් නම් දන්නවා. ඇත්තටම මේක වම්බුඩු මෝජුවට වඩා හරිම රසයි. ඉතින් මේක ගොඩක් ගැලපෙන්නේ කහබත් එක තමයි. ඉතින් කහබත් බිරියානි මේවත් එක මේක ගොඩක් ගැලපෙනවා. නමුත් මේකත් එක්ක විතරක් වුණත් බත් එක කන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ රසම රස වම්බුඩු බෙහි එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් තාමත් අපිත් එක්ක එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන් subscribe button එක click කරලා ඒ වගේම bell icon එකත් click කරලා අපිත් එක්ක එකතු වෙන්න. මම මුලින්ම අපේ මේ බෙහි එකට ඕන කරන සුදු ලුණු ටික මේ විදිහට හීනට කපා ගන්නවා. ඉතින් සුදු ලුණු බිග් දෙක තුනක් හොඳටම ඇති. ඉතින් මගේ සුදු ලුණු පොඩ්ඩක් පුංචි නිසා මම ටිකක් වැඩිපුර ගත්තා. ඉතින් ඒ වගේම අපි මේක ටිකක් පොඩියට කපා ගන්න ඕන. ඊළඟට මම මේ විදිහට ලුණු ටික කපා ගන්නවා. ලොකු ලුණු ගෙඩි දෙකක් විතර තිබ්බාම ඇති. ඒක ඔයාලා කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ ලොකු ලුණු ගන්නවා නම් ඔයාලා මේවා ටිකක් කොටුවට කපා ගන්න. එහෙම නැතිනම් ඔයාලට පුළුවන් මේකට රතු ලුණු පාවිච්චි කරන්න. මේක රතු ලුණු දැම්මහම රසයි. නමුත් ඉතින් මංගාව මේ රතු ලුණු තිබ්බේ නැහැ. ඉතින් ඒක නිසා මම මේකට මේ විදිහට ලොකු ලුණු අරගෙන මේ වගේ කොටුවට කපා ගත්තා. ඉතින් ලුණු ටික කපා ගත්තට පස්සේ මම වම්බුඩු ටික හොඳට සුද්ධ කරලා ඒ ටික කපා ගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් වම්බුඩු සුද්ධ කරලා කපා ගන්නකොට අපි පොඩක් පරිස්සමට කපා ගන්න ඕනේ. ඔයාලා දන්නවා ඉතින් මෙන්න මේ වගේ ඩොට් තියෙන තැන් වලින් ඒ කියන්නේ එතන ඇතුලේ පණුව විදලා තියෙන්නේ. ඉතින් ඒක නිසා හරි පරිස්සමට අපේ මේ වම්බුඩු ටික කපා ගන්න ඕනේ. ඒ වගේම අපි වම්බුඩු මෝජුවට කපනවා වගේ නෙමෙයි. ඊට වඩා ටිකක් ලොකුවට තමයි අපේ මේ වම්බුඩු කෑලි ටික අපි කපා ගන්න ඕන. ඔයාලට කලිනුත් කිව්වනේ මෙන්න මේ වම්බුඩු ගෙඩි වල මෙන්න මේ විදිහට පණු වෙනවා කියලා. ඉතින් මේ තියෙන්නේ ඒ විදිහට පණු විදපු තැනක්. ඉතින් අපි මේ තැන් හරි පරිස්සමට කපලා අයින් කරගෙන තමයි මේ ටික කපා ගන්න ඕන. ඉතින් මම මේක අයින් කරනවා. ඒ පිය හොදගෙන ඇවිල්ලා මේ විදිහට මෙන්න මේ වගේ ටිකක් ලොකුවට තමයි අපි කපා ගන්න ඕන. අර අපි වම්බුඩු මෝජු වලට කපනකොට නම් ටිකක් හීනියට තමයි කපන්නේ. නමුත් පැහි වලට මේ විදිහට ටිකක් ලොකුවට කපා ගන්න ඕන. වම්බුඩු ටික මේ විදිහට කපා ගත්ත ගමන්ම අපි මේ විදිහට කහ ටිකක් දාලා හොඳට අතගා ගන්න ඕන. එතකොට අපේ මේ වම්බුඩු කෑලි වල කහට ගතිය එන්නේ නැහැ. ඉතින් එතකොට අපිට මේ ටික ලස්සනට බෙද ගන්න පුළුවන්. ඉතින් මම කලින් කපාගත්ත අපේ බීලු උණු ගෙඩි දෙක. ඉතින් ඔයාලා රතු ලුණු පාවිච්චි කරනවා නම් රතු ලුණු වල මේ විදිහට කපා ගන්න දෙයක් නැහැ. අර අපි මොජුවට පාවිච්චි කරන විදිහටම කපා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේ කරන්න හදන්නේ ඉස්සෙල්ලාම අපේ වම්බුඩු ටික මේ විදිහට බෙද ගන්න ඕන. ඉතින් අර ගොඩාක් කර වෙන්න අර හදන්නනේ වම්බුඩු මෝජුව හදනකොට අපි ටික වැඩිපුර බෙද ගන්නවා. නමුත් මේකට එහෙම ඕනේ නැහැ. ඒක සාමාන්‍ය බෙදුනහම ඇති කියන්නේ වටේට ක්‍රිස්පි වෙන නැත්නම් බෙදුනහම ඇති. ඉතින් අපි බලමුකෝ ඉස්සරහට මේක හදාගන්නේ කොහොමද කියලා. මේක හදන්න හරිම ලේසි. මුලින්ම අපි මේ විදිහට වම්බුඩු ටික බෙද ගන්න ඕනේ. ඒ වගේ මම අද මේකට මල් ළඟ නැති නිසා අම්මිරිස් පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් ඔයාලා ගාව අම්මිරිස් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේකට අම්මිරිස් කරලක් දෙකක් පාවිච්චි කරන්න. ඒ වම්බුඩු ටික බෙන්තින් බැදලා ඉවරයි. ඉතින් ඒක නිසා මම මේ විදිහට ඒක ලිපෙන් බාලා තෙල් දෙ බේරෙන්න තියෙනවා. ඔයාලට පේනවා ඇති මම මේක බැදගෙන තියෙන්නේ කොහොමද කියලා.
ඊළඟට මම කපාගත්ත බීලුණු ටික මේ විදිහට බෙද ගන්නවා. ඉතින් බීලුණු ගොඩක් බෙද ගන්න ඕනේ නැහැ. ඔයාලා රතු ලුණු පාවිච්චි කරනවා නම් ඔයාලා රතු ලුණු මේ අර අපි මෝජුට හදනවා වගේම තෙලට දාපු ගමන් තප්පර දෙක තුනක් තියලා ඒකෙම අපස්සට ගන්න. ඒ වගේම ඔයා අමු මිරිස් මේකට දානවා නම් අමු මිරිස් කරල දෙකට පලාගෙන ඒකත් අර අපි මෝජුට පාවිච්චි කරනවා වගේ තෙල් එකට දාලා එහෙමම අපස්සට අරගන්න. ඒ හන්දට මේති වලට පෙරේද මම මේක ගොඩක් බැද්දේ නැහැ. මෙන්න මේ වගේ අන්තම් බැදගත්තොත් මේක ඇති. දැන් ඊළඟට තියෙන්නේ අපේ වම්බොට පැහි එක හදාගන්න. ඉතින් මම මේකට මෙන්න මේ විදිහට මැටි වන්දක් තමයි පාවිච්චි කරන්නේ. මේකට මැටි වන්දක් පාවිච්චි කරන්න. මැටි වන්දක් නැතිනම් ඔයාලට පුළුවන් මේක non stick භාජනයක් පාවිච්චි කරන්න. ඉතින් මම මේ මැටි වන්දට මේ විදිහට තෙල් මේ සෙන්දක් විතර දාලා ඒක හොඳට රත් වුණාට පස්සේ මම ඒකට අපේ පුංචියට කපාගත්ත මේ විදිහට සුදු ලුණු ටික දාලා බෙද ගන්නවා. ඉතින් මේ සුදු ලුණුත් එක්ක මම මේකට කරාමුණේට 4-5ක ඒ වගේ මේනසාල් දෙකක් ත්‍රම්පේ කර පිංචා මේ ටික දාලා මම මේ විදිහට බෙද ගන්නවා. ඉතින් ඔයාලා ගාව තියෙනවා ඔයාලා සූදුරු තේ භාගයක් විතර මේකට එකතු කරන්න. එතකොට මේක තව ගොඩක් රසයි. ඉතින් මේ ටික බෙදුනට පස්සේ මම ඒකට අඹ 3-5 මේස හැන්දක් ඒ වගේම මස්කරි තේ හැඳි භාගයක් කහ කුඩු ස්වල්පයක් තව මේකට එකතු කරනවා මිරිස් කුඩු ස්වල්පයක්. ඉතින් මේක ඔයාලගේ රස අනුව එකතු කරගන්න පුළුවන්. ඔයාලා ටිකක් මේකට පොඩ්ඩක් සැර වැඩිපුර කන්න ඕන නම් කියලා හිතනවනම් ඔයාලට පුළුවන් මේකට මිරිස් පොඩ්ඩක් වැඩි කරගන්න. ඉතින් ඊට පස්සේ මම මේකට අපි අර බෙදගත්ත වම්බොඩු ටික ඒ වගේම ලුණු ටික තව ඔයාලා අමු මිරිස් බෙදගත්තා නම් අමු මිරිස් ටිකත් මේ වෙලාවෙදිම එකතු කරන්න. මේ විදිහට හොඳින් කවලම් කරගත්තට පස්සේ ඔයාලගේ රස අනුව ලුණු ස්වල්පයකුත් මේකට දාලා මේක හොඳින් කවලම් කරගෙන ඔයාලට මතක ඇති අපි වම්බොඩු බෙදගද්දිත් අපි මේකට ලුණු දැම්මේ නැහැ අද. ඉතින් ඒක නිසා වම්බොඩු වලටත් හරියන විදිහට රස බලලා ඔයාලා මේකට ලුණු එකතු කරගන්න. ඊට පස්සේ මම මේකට සීනි මේස හැන්දකුත් මේ විදිහට දාලා මම මේ ටික හොඳින් කවලම් කරගන්නවා. ඊළඟට ඒකට විනාගිරි තේ හැන්දක් දාලා මේ විදිහට කවලම් කරන්න. ඊළඟට ඒකටම මෙන්න මේ විදිහට සියඹලු ඉස්ම ටිකකුත් මේකට එකතු කරගන්න. ඉතින් ඔයාලා බලන්න සියඹලු ඉස්මයි මේ පාට කියලා. ඉතින් මම සියඹල ටිකක් අරගෙන ඒ ටික මම දිය කරගත්තේ අද පොල් කිරි වල. ඉතින් ඒක නිසා තමයි මේ විදිහට මේ පාටට තියෙන්නේ. ඉතින් මම ඒ ටිකත් මේ විදිහට හොඳට කවලම් කරගන්නවා. ඉතින් අපේ මේ වම්බොඩු පැහි එක හදනකොට හරිම විශේෂ දෙයක් තමයි පොල් කිරි එකතු කරගන්න එක. ඉතින් මේකට මෙන්න මේ විදිහට මිටි කිරි ටිකක් අපි එකතු කරලා තනිකර වැහෙන්න දාන්න ඕනේ නැහැ. මෙන්න මේ වගේ මේ ප්‍රමාණය හොඳටම ඇති. ඉතින් මේ ටික මේ විදිහට දාලා මිටි කිරි පාවිච්චි කරන්න දී කිරි පාවිච්චි කරන්න එපා. ඉතින් මේ විදිහට මිටි කිරි දාලා මේක හොඳට කවලම් කරගෙන අපි දැන් මේක පියනකින් වහලා ඉවර වෙලා මේ ටික හොඳට හිඳෙනකන් කියන්නේ අපි දාපු අපේ මිටි කිරි ටික හොඳින් හිඳෙනකන් අපි මේක ලිපේ තියාගන්න ඕන. ඉතින් අපලුම් මේක ඒ විදිහට ලිපේ තියාගත්තට පස්සේ කොහොමද කියලා මට නම් දැන් මේ වෙලාවේ හොඳ රසක් සුවඳක් දැනෙනවා. ඉතින් ඔයාලත් මේක අනිවාර්යෙන් හදලා බලන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ අපි දාපු කිරි ටික හොඳටම හිඳුනට පස්සේ. ඉතින් දැන් අපේ වඹුඩු පැහි එක අපි හදලා ඉවරයි. මේ තියෙන්නේ අපි හදාගත්ත අපේ රසම රස වම්බොටු පැහි එක. ඉතින් මේ වම්බොටු පැහි එක ගොඩක්ම රස අද නෙමෙයි හෙට. ඒ කියන්නේ හදපු දවසට පස්සේ දවස් තමයි මේ වම්බොටු පැහි එක ගොඩක්ම රස. ඉතින් ඔයාලත් මේක හදලා බලලා කොහොමද රස කියලා අපිට පහලින් කමෙන්ට් එකක් දාලා කියන්න. ඒ වගේම ඔයාලගේ වටිනා අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඔයා මේකට කැමති නම් මුංචි ලයික් එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් ඔයා තාමත් අපිත් එක්ක එකතු වෙන්නේ නැති කෙනෙක් නම් දැන්ම subscribe button එක ක්ලික් කරලා අපිත් එක්ක එකතු වෙන්න. අපි ආයෙත් මේ වගේ රසමස වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් අපේ Nomady Diary YouTube channel එක subscribe කරලා ඒකත් එක්ක එකතු වෙලා අපේ travel videos බලන්න. අපි ආයෙත් හම්බෙමු. සුබ දවසක්.